මේ දරුවෝ තමයි අපේ රටේ අනාගතය. ආණ්ඩුවක් වශයෙන් ඕනම ආණ්ඩුවක ප්‍රධානතම වගකීම මේ දරුවෝ. මේ අය තමයි අපි අනාගතයක් ලබලා දෙන්න ඒ රජයක් වශයෙන් වැඩ කටයුතු කළ යුත්තේ. අධ්‍යාපනය දියුණු කරන්න විතරක් නෙවෙයි, අධ්‍යාපනය ලබලා ජීවිතයට පාතබන දරුවන්ට ඒ අනාගතය දෙන්න ඕනේ. මොකද අනාගතය කියන්නේ? අනාගතය කියන්නේ හොඳ ශක්තිමත් ආර්ථිකයක් තියෙන, සාමය සමගිය කියන එක තියෙන රටක් අපි බාර කරගන්න. ඒකට මොනවද එහෙමනම් අවශ්‍ය මූලධර්ම? ඒකට අවශ්‍යයි සාධාරණ පසුබිමක් රට තුළ. ඒකට විවිධ අර්ථකථන කියනවා. නමුත් හොඳම වචනේ, හැමෝම දන්න වචනේ, ප්‍රජාතන්ත්‍රවාදය. පුළුල් ප්‍රජාතන්ත්‍රවාදයක් රට තුළ අවශ්‍යයි. එතකොට තමයි අපිට ආර්ථික වශයෙන් ශක්තිමත් සමෘද්ධිමත් රටක් ඇති කරන්න පුළුවන්. අද අපේ රටට වැදගත් දවසක්, මේ පාසලට වැදගත් දවසක් වගේම රටට වැදගත් දවසක්. අද උදේ පාර්ලිමේන්තුවේ මේ ප්‍රජාතන්ත්‍රවාදය කියන එක පුළුල් කරන්න, ශක්තිමත් කරන්න, තහවුරු කරන්න අපේ අග්‍රාමාත්‍යතුමා ශ්‍රී ලංකාවේ අලුත් ව්‍යවස්ථාව පිළිබඳ කෙටුම් පතක් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා. ඒක ස්ථිර ලියකියවිල්ලක් නෙවෙයි, ඒක ජනතාවට අවස්ථාව දෙන, කතා කරන්නේ පිළිබඳව අවස්ථාව දෙන ලියවිල්ල. එතන ඒක පදනම් කරගෙන අපි තව ගොඩනගාගෙන ඉදිරියට යන්නේ. අවසන් ලේඛනය ඒ ජනතාවගේ සංවාදනයට භාජනය කරලා තමයි අපි ඉදිරියට ගෙනියන්නේ. මෙතන ඓතිහාසිකම සිද්ධිය වෙන්නේ දෙමළ ජාතික සන්ධානය මෙරටේ මීට පෙර නොවිරු පියවරක් ඉදිරියට තැබපු එක. ඒ මොකද ඒ පියවර? මේ අතුරු වාර්තාව, ඒ කෙටුම්පත, ඒ අතුරු වාර්තාවේ ඇතුළත් කොන්දේසිවලට දෙමළ ජාතික සන්ධානය එකඟයි කියනවා. ජාතික ආණ්ඩුවේ ප්‍රධාන පක්ෂ දෙක එකඟ වනවන්නම්. එහෙනම් අද ජාතික ආණ්ඩුවක වටිනාකමත් මේ රටට පැහැදිලි වෙනවා. බෙදා වෙන් කළ නොහැකි ඒකීය ශ්‍රී ලංකාවක් පිළිගැනීමට මේ ව්‍යවස්ථාවේ සම්පාදනය කරන කමිටුවේ සිල්ලුම සමාජිකයෝ එකතු වෙලා මෙතනනේ අපි හිර වෙලා හිටිය අවුරුදු ගණනාවක්. අද ඒකට එකතු වෙලා බෙදා වෙන් කළ නොහැකි ඒකීය ශ්‍රී ලංකාවක් පිළිගැනීමට සිල්ව සමාජිකයෝ දෙමළ ජාතික සන්ධානය තුළ මේ ශ්‍රී ලංකාවට විශාල ජයග්‍රහණයක්, මේ වගේ දරුවන් විශාල ජයග්‍රහණයක්, ආර්ථිකය ගොඩනගන්න, හැමෝගෙම සමෘද්ධිය ඇති කරන්න අපිට එකඟ වෙන්න පුළුවන්, අපිට ශක්තිමත් අදිතාරමක් යොදන්න පුළුවන් අවස්ථාවක් ඇවිල්ලා තියෙනවා. මේක කවදාවත් අපි අතාරින්න හොඳ නෑ. මේ ගිලිහලා යන්න දෙන්න. මේ අවස්ථාව ඉදිරියට ගෙනියන්න. එනම් වටේ දේශපාලන පක්ෂ සියල්ලටම වගකීමක් තියෙනවා. මේ වගේ දුවා දරුවන් වෙනුවෙන් මේ අවස්ථාව අරගෙන මේ රට ඉදිරියට ගෙනියන්න කටයුතු කරන්න. මේ වෙලාවේ මීට වඩා දීර්ඝව කතා කරන්නේ නෑ. මේ රටේ හොඳ තැනකට අපි ඇවිල්ලා තියෙනවා. දේශපාලන වශයෙන් බේද පිටි නොවි මට හදන්න අනාගතයක් දරුවන්ට ඇති කරලා දෙන්න. අපේ ගම්වල ජනතාවට අවස්ථාවල් දෙන්න, සාධාරණව ජීවත් වෙන්න ඉඩකඩ හදාලා දෙන්න ඒ අවස්ථාව කියලා. අපි හැමෝම මේකට කැපවෙන්න, මේ රජය එකට කැපවෙන්න. එහෙනම් මේ සියලු දෙනාම අපිට ඒකට සහයෝගය දෙන්න කියලා මම ඉන්නවා. මම ඊට වඩා දීර්ඝව කතා කරන්නේ නැහැ.